මේක තමයි මගේ අලුත්ම bot over under. Over under bot ඔයාලට දැන් හොඳට පේනවා. කොන්ට්‍රැක්ට් 7ක් වින් කරලා තියෙනවා. ලොස් ගිහිලා තියෙනවා 3ක්. මාටින්ගේල් එක 4.2 එකෙන් යන්නේ. ස්ටොප් ලොස් එක 100 දාලා තියෙන්නේ. කොහොමත් ස්ටොප් ලොස් එක 100න් යන්නේ ඕනම බොට් කෙනෙක්. එතකොට දැන්ට මා ගාව බොට්ලා තුන් දෙනෙක් ඉන්නවා. රයිස් ඇන්ඩ් ෆෝල් ඊට පස්සේ ඉන්නවා මැචස් ඩිපර්ස්. මේ මගේ තුන්වෙනි බොට්. තුන්වෙනි බොට්. මේක අපි වල ටාගට් එක දාලා තියෙන්නේ ටාගට් එක 5 ඩොලර්ස් දාලා තියෙන්නේ. හේතුව මේක ස්ටේක් එක යන්නේ 1 ඩොලර්ස් එකේ ඉඳන්. හරි 1 ඩොලර්ස් එකේ ඉඳන් යන්නේ. ඔයාලට පුළුවන් මෙතන අඩු ගන්නට 0.35 දාන්නත් පුළුවන් මෙතන ස්ටේක් එක. ටේක් ප්‍රොෆිට් එක ඔයාලට දාගන්න පුළුවන් දෙකක් වගේ. එහෙම දාගත්තොත් මේ ප්‍රොෆිට් එක ඔයාලට ගන්න පුළුවන් ඉක්මනට. දැන් අපි බලමු මේ බොට් කොහොමද ට්‍රේඩ් කරන්නේ කියලා. දැන් අපි ඉන්නේ වොලටිලිටි 100 එකේ. වොලටිලිටි 100 එකේ ඉන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. වින් කරලා තියෙන විදිය. මෙයා ඔටෝමැටිකලි මෙයා ගන්නෙ. මෙයා එක පිට ගන්න මොකද ඇවිල්ලා මේකේ බලනවා මේකේ මෙයා මේක ඇනලයිස් කරනවා. එච්චර හොඳ ඇවිල්ලා බොට් කෙනෙක්. මෙයා ඇනලයිස් කරලා තමයි ට්‍රේඩ් ගන්නෙ. දැන් ඇවිල්ලා කොන්ට්‍රැක්ට් එක ක්ලෝස් කරලා තියෙන ඔටෝමැටිකලි. දැන් ඔන්න ආයේ ඕපන් කරා ට්‍රේඩ් එක. එයාම ට්‍රේඩ් එක ගන්න ඔටෝමැටිකලි. දැක්කද? එයාම ඔටෝමැටිකලි ට්‍රේඩ් එක ගන්නවා. දැන් ක්ලෝස් කරලා තියෙන්නේ. ඒක හින්දා මේකේ ලොස් වෙන ප්‍රවණතාවය ගොඩක් අඩුයි. හරි. $2. හරි එහෙනම් මේක තමයි මගේ over under bot. ඔයාලට පුළුවන් මේ මට මැසේජ් එකක් දාන්න TikTok එකෙන් නැත්නම් ඊමේල් එකක් දාන්න පුළුවන් මගේ ඊමේල් එකට. ඒ බොට්ලා තුන් දෙනාම මං දෙනවා සුළු මුදලකට ඩොලර් 30කට වගේ. ඩොලර් 30කට වගේ බොට්ලා තුන් දෙනාම දෙනවා. Good luck guys. හැබැයි මං කියන්නේ මේක දැන් මගෙන් දැන් ඇවිල්ලා බොට්ලා දෙන්නෙක් අරන් තියෙනවා. ඒ කට්ටිය අහනවා 50% යන්න බැරිද කියලා ට්‍රේඩ් වලට. 50% යන්න පුළුවන්. මම මේක කියන්නේ ඒගොල්ලෝ දැන් මේක බලන් ඉන්නවනේ වීඩියෝ එක. ඒ බොට්ලා 50% නෙමෙයි 100% යන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ කැපිටල් එක ඩොලර්ස් 1000ක්වත් තියෙනවනම්. අනිත් එක මම නම් රෙකමන්ඩ් කරන්නේ නෑ. ඇයි දන්නවද? ඩෙරිව් එකෙන් ට්‍රැක් කරගන්නවා. ඔයාලට ඇවිල්ලා මීට කලින් ඇවිල්ලා මේ බොට්ලා සේල් කරන කට්ටිය කියලා ඇති ඒක ලක්ෂ ගණන් හොයන්න පුළුවන්. එක දවසෙන් මට ඇවිල්ලා වාහනයක් ගන්න තියෙනවා. මං දැක්ක එහෙම වීඩියෝස් තියෙනවා. මට වාහනයක් ගන්න තියෙනවා මේ මං ඇවිල්ලා රන් කරනවා මේක ලොකු ගාණක් දාලා. ලොස් එකක් ගියොත් ඔයගොල්ලෝ ස්ටේක් එක වැඩි කරලා ඔයගොල්ලන්ට හිතා ගන්නත් බෑ. ඒක රීකවරි කරගන්න ඩෙරිව් එකෙන්ම ලොස් කරනවා. මේ බොට් 100% කොච්චර ප්‍රොෆිට් දුන්නත් වැඩක් නෑ. මේ ඇඩ්වයිස් එක හොඳට ගන්න. ඔයගොල්ලෝ ට්‍රේඩ් කරනවා නම් බලාගෙන ලොස් වෙලත් ඇති මම මේ කියනකොට මේ වෙලාවේ ඔයගොල්ලෝ ලොස් වෙලත් ඇති මම මේ කියන වෙලාවෙම එයාලට ගොඩක් තේරෙනවා ඇති මම මේ කියන එක. එහෙම කට්ටිය ඉන්නවනම් අර කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න yes කියලා. හරිද? මම මේ බොට්ලා තුන් දෙනාව දෙන්න මම කියලා දෙන්න බොට්ලා රන් කරන විදිය. මේවා රන් කරන්නත් වෙලාව තියෙනවා. අපේ ලංකාවේ වෙලාවෙන් එல்லாம் වෙලාව තියෙනවා. ඒ බොට්ලා තුන් දෙනාම රන් කරන්න. හරි? ඒක හොයාගන්න පුළුවන් chat GPT එකට ගියාම. ඔයාලා ගහන්න මේ බොට් කෙනෙක් දාලා chat GPT එකට මේ බොට් රන් කරන්න පුළුවන් හොඳ වෙලාව කීයද කියලා. හරි? එතකොට එයාලා දෙනවා ඒක ඇනලයිස් කරලා මේ බොට් රන් කරන්න පුළුවන් වෙලාව chat GPT එකෙන් දෙනවා. අපි ටෙක්නොලොජි එක යූස් කරන්න ඕනේ. ඇස් පියාගෙන මේ. ඉන්න බොට්ලව රන් කරන්න එපා. එහෙනම් good luck guys. මේක තමයි මගේ තුන්වෙනි බොට් ඕවර් අන්ඩර්. මං දුන්න ඇඩ්වයිස් එක හොඳට ගන්න. ඔය බොරුව රැවටෙන්න හදන්න එපා. ලක්ෂ ගණන් මම කියන්නේ නෑ ලක්ෂ ගණන් හොයන්න පුළුවන් කියලා. නෝමල් ඇකවුන්ට් පොඩ්ඩක් අප් කරගන්න පුළුවන්. රිස්ක් මැනේජ්මන්ට් එකෙන් යන්න ඕනේ. හරි. මං දැකලා තියෙනවා ලක්ෂ ගණන් මේ වීඩියෝස් දාලා තියෙනවා. එයාලා කැපිටල් කරලා පෙන්නලා. මට නම් හිතා ගන්න බෑ එක පාරෙන් ලොස් එකක් ගියොත් ඒක රිකවරි රිකවරි කරන්න එයාලා ස්ටෙප් ගන්නවා. ස්ටෙප් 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 ගන්නවා. ස්ටෙප් ගද්දි නිකන් හරි වොලටිලිටි එක වැඩි වෙලා හරි අඩු වෙලා හරි ඒ බොට් ඩෙරිව් එකෙන්ම ලොස් කරොත් ඔයගොල්ලන් කැපිටල් එකම නැති වෙනවා. කැපිටල් එකම නැති වෙනවා. කැපිටල් එකම නැති වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ට්‍රේඩ් කරන්න ගන්නෙත් නෑ. ඔයගොල්ලෝ ට්‍රේඩ් එපා වෙනවා. හරි? හරි. එහෙනම් good luck. මට ඊමේල් එකක් දාන්න, මැසේජ් එකක් දාන්න. මං බොට්ලා තුන් දෙනාම දෙනවා ඩොලර්ස් 30කට. හරි? good luck එහෙනම්.